මේ පණිවිඩය ගෙන ආවේ 2026 පෙබරවාරි මාසයේ O level ලියන නංගිලා මල්ලිලාට. ඉතින් ඔයාලගේ O level exam එකට තව තියෙන සීමිත දින කිහිපයක් විතරයි. මේ තියෙන සීමිත දින කිහිපේ ඔයාලගේ O level ICT syllabus එක ඇතුලේ තියෙන පාඩම් 15ම ඔයාලට නැවත කවර් කරගන්න අවස්ථාවක් ලැබුණොත් කොහොමද? හරි. ඔන්න ඔය අවස්ථාව අපි දැන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. O level ICT syllabus එක ඇතුලේ තියෙන පාඩම් 15ම අපි ෂෝට් නෝට් විදියට ඔයාලට දෙනවා. ඒ වගේම තමයි ෂෝට් නෝට් එකට අදාළ රෙකෝඩින් එකකුත් අපි ඔයාලට දෙනවා. ඔයාලට පුළුවන් ඒක බලලා ඉතා කෙටි කාලයක් තුළදී ඔයාගේ සිලබස් එකේ ඇතුලේ තියෙන පාඩම් සියල්ලම ආවරණය කරගන්න. සරලව කියනවා නම් O level ICT syllabus එක ඇතුලේ තියෙන සම්පූර්ණ පාඩම් ටිකම පැය 25ක් වගේ කෙටි කාලයක් තුළදී ඔයාලට පුළුවන් වෙනවා අපේ රෙකෝඩින් පැක් එක සහ ෂෝට් නෝට් පැක් එක හරහා සම්පූර්ණයෙන්ම ආවරණය කරගන්න. කොහොමද මේ වැඩෙත් එක්ක ජොයින් වෙන්නේ? මම කියන්නම්. ඔයාලට කරන්න තියෙන්නේ ෂෝට් නෝට් පැක් කියලා ටයිප් කරලා ඔයාගේ නමයි දිස්ත්‍රික් එකයි මේ ඩිස්ප්ලේ එකේ වැටෙන නම්බර් එකට WhatsApp කරන එක විතරයි. අපි වැඩි විස්තර ඔයාලට WhatsApp මාර්ගයෙන් දැනුම් දෙන්නම්. විභාගෙට තියෙන අන්තිම දින කිහිපේ මුළු සිලබස් එකම කවර් කරගන්න ඔන්න ඔයාටත් හොඳ අවස්ථාවක්.